මොනින් ගලදරි හොටෙල් මත මේ මම දැක්කට මේ Facebook එකේම සෑහෙන බැනලා තියෙනවා ඔයගොල්ලන්ට මොකක්ද දන්නේ මේක ඔය මේ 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 වැඩියට දාලා ප්‍රකාශයක් දාලා මේ එකයි වෙලා තියෙන්නේ ඉතින් මේක මේ මැනේජ්මන්ට් එකක් දන්නවා ඉතින් මොකද මේ අපේ පවයි ලීනගෙන මේ සති තුනකට කලින් ඕකට විරුද්ධව මේ කෑ ගහපුවයි අපි එහෙම කරන්නේ නේ ඉතින් මේ ඕක මේ සම්පූර්ණ විකෘති එකක් කරලා තියෙන මේ හෝටලේ මේ මේ නම කැත කරන්නේ ඒතකොට මේගොල්ලෝ මේ උසාවියේදී මේ සාක්ෂි දීලා කියලා තමයි තියෙන්නේ මේ ඒ කියන්නේ ගෝල් ෆිට් දැන් උතර මේ අර අතර නඩුවක් කියන්නේ අර මේ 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 නඩුවක් යනෝනේ මේ අර ගෝටකෝ ගම කෙනෙක් අයින් කරන්න කියලා එතකොට ඒකට අපේ කිසි සම්බන්ධයක් නැහැ හැබැයි මේක දැන් දාලා තියෙන්නේ මේක මේ හෝටලේ මහත්තුරු මේ සාක්ෂි දීලා මේ අයින් කරන්න ඕනේ කියන තැනට සාක්ෂි දුන්නයි කියලා නෑ නෑ ඒක විකෘති කරලා දාලා ඔය මාධ්‍ය විසින් ඒකයි ඔතනලා තියෙන්නේ Facebook එකකින් දාන්න පුළුවන් නේ ඕනෝ නැහැටි ඒක කට්ටියට නේද ඔව් ඔව් ඒක දේවල් Facebook එක බලලා අපි ජීවත් වෙන්නේ කිව්වොත් නෑ මොකද ඒක 100%ක් හරි දේවල් නෙවෙයි සනත් කුමාර මහත්තය කියලා සාක්ෂි දීලා නෑ මේ මේ අරගලට විරුද්ධව නේ මහත්තුරුනේ පුළුවන් මේක නිල වශයෙන් නිවේදනයක් නිකුත් කරන්න මේ අපි කියලා තියෙන්නේ ඒකනේ කියලා තියෙන්නේ ජීඑම්ට එයා තීරණයක් අරන් කරන්න එපයි ඒක ඕ නැත්නම් කට්ටිය විරුද්ධ පාරිහිටන් ඉඳලා ඔහොම කරන්නේ නැහැනේ කොහොමත් ඕ දැන් ඒකනේ මේ දැන් නැත්නම් ඒවත් YouTube එකේ තියෙනවා ඒකනේ බලන්න පුළුවන් හැම බෝඩ්ඩ් එකේ නේ එළිය කෑ ගහනවා මේ ප්‍රොටෙස්ට් කරනවා මේ සතුටුකට වගේ ඉස්සරහා ඉතින් කවුරුත් මේ තීන තත්ත්වයට කැමති නැහැනේ දැන් ඇත්ත ඕ ඒකයි දැන් මෙතන තියෙන්නේ මේක ලියල් තියෙන්නේ මේ ගෝඨකෝගමත් කරන පොලිසිය විසින් ගොනුකල නඩුවේදී පොලිසියට පක්ෂව ප්‍රකාශ ලබා දී ඇත්තේ මේක තමයි ඒවා සම්පූර්ණ වැරදි මේවා දාලා තියෙනවා ඉතින් ඒක මාත් එක්ක නේද මේ ගලදාදීකින් එහෙම කරලා නැහැ නෑ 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 අපි එහෙම කළේ නෑ අපි බලන්න පුළුවන් මේ YouTube එකේ තියෙනවා අපේ ඇත් මේකට ප්‍රොටෙස්ට් කරනවා බෝඩ් එල් එකේ නිලින් එකේ නේද එහෙම කරලා ඉවරලා එහෙම කරන්නේ නේ නැත්තම් මට මොකද දන්නද මේක මේ මේ ඔහොම ගියොත් එහෙම මහත්තයා අදිසිය දැන් මමම කල්පනා කරේ අපේ මේ පොඩි අපිට ඇස්ටෝන් එකකට එන්න මේ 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 හෝම් කමින් එකකට ලබන සතිය තියෙනව එන්න කියලා. ඔය ඇරි මහත්තයා එන්න අපි මේ ගම්බල මිනිස්සු එපාර ඔය ඇවිල්ලා මේ අපිට ගැහුවොත් එහෙම අල්ලගෙන මිනිස්සුව පාරවත් එන්නේ. නෑ නෑ ඉච්චර කිහිමත් කරන්න බැහැ නිකන් ඔය විසුද්ද ගහන්න මේ නැද බැලින්ද මේ ගලදාරියකට විරෝධයක් මතුවලා නේ තියෙන්නේ. ඕ ඒක තමයි ඉතින් ඒක පිටවුවත් කරලා නේ තියෙන්නේ දැන් කොහොමද අවද්දේ තියෙන්නේ මේ මේ අද උදේ නැගිටිනකොට මීයේ බත්ටක් කාලා නේ මේ එන්න තියෙනවද ඔය ෆන්ක්ෂන් එක මං හිතා අපි නෝනගෙන් තමයි අහන්න ඕනේ ලබන සතිය මම හිතේ මේයි නැද කරන්න කෝල් එකක් දීලා අපිට මහත්තයලා මේක නිරාකරණය කරගත්තා නම් හොඳයි මම හිතේ මේ අනිත් එක මේ ඔය තරුණ ළමයි එක්කත් ඔය ගැටුම් ඇති කරගන්න නැතිව සනත් කුමාර මහත්තයලා කිව්වනම් හරි මේක ඒ ළමයි නේ ඒක තමයි අපි කියලා නේ තියෙන්නේ ඒගොල්ලන්ට ඉතින් ඒක ඒක මේක ඉතින් මොකද මහත්තයා මේගොල්ලෝ මේ කරන්නේ අපි හැමෝම වෙනුවෙන්නේ මේ සයිට් එක දෙන්න ඒකනේ මම කිව්වේ අපේ ඇත් කියලා මේ මේ විරුද්ධතාවය පළ කරා කියලා ඉතින් එහෙම කරාම ඒගොල්ලෝ එව්වත් බලන්න ඕනේ කසාධාරණේ නේ ඒකත් බලන්න ඕනේ මොකද ලංකාවේ දැන් ඔක්කොම කෝපරේට් ලොකු ව්‍යාපාරික අපේ හිටමු ආයතන ඔක්කොම ඇහෙන සහයෝගය දෙනවා ඒක තමයි ඔය මාස් බ්‍රෑන්ඩ් එකේ කට්ටිය දන්නයට දන්න කියන්නේ මේ සම්පූර්ණ විකෘති කරලා දාලා තියෙන්නේ ඕ ඒක වැරදි මොකද අපිත් මෙතන මේ කට්ටිය අපේ ඇත් කියලා එළි විරුද්ධතාවය පළ කරලා එහෙම කරන්නේ නැහැ නේ ඕ නෑ චාර දෙයක් අපි හොයලා බලන්න අපි යතුකමක් හින්ද බැලුවේ දැන් මහත්තුරුත් මන්න කියන්නේ කරේ නැත්තම් එහෙම කියෙත් නෑ මේ ගොඩක් හෝටල් වල දෙන්නේ කරෙන්ද අපි ඇතුළු වහන්නේ. ඕ මේ දැන් මෙහෙමනේ මේ නඩුවේ මාකර තොරතුරක් නැතුවද එතකොට මේගොල්ලෝ දාලා තියෙන්නේ මහත්තයා මේ. ඒක දන්නේ නෑ ඒක පොඩ්ඩක් මේ මේ මැනේජ්මන්ට් එක අපි කියලානේ තියෙන්නේ. හරි හරි ඕ බලයි. ඒකයි. ඕ මහත්තයා කරන් දෙකුත් නෑ නේද මහත්තයා මේ මිනිස්සුන්ට උත්තර දෙන්නේ තියෙන්නේ. මොකද අර අපි මේ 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 බයයිනේ මහත්තයා වුණොත් එහෙමද? ඇත්ත ඇත්ත ඕ ඒක තමයි. ඕ හැමදේම ඉතින් ඕයි දානේ වත් සඳ කරන්න යන්න එපා උනේ ඇත්ත නෙවෙයිනේ Facebook එකේ මොකද ඔය අනිකට කුණු කසලනේ නේ ඕයි නේද? එහෙම කියන්න හැමෝම කියන්න බෑ ඉතින් අර මේ පොඩි අරගලයට පොඩි උදව්වක් ඉතින් වෙනව කට්ටිය සංවිධානය වෙනව ඉතින් මේක තමයි ඉතින් කොච්චර මිනිසුන්ට විකෘති කළ දේවල් ලොවයි දානවද වැරදි දේවල් අන්න ඒකනේ ඒ වුණා මේ වෙන හානිය බලන්න අනිත් පැත්තෙන් නේද ඔව් දැන් මෙතන එහෙම වෙලා තියෙනව නම් එහෙම ප්‍රශ්නයක් ඒ වගේම එහෙම වෙලා නැත්නම් අපිත් මේක හොයන්න මහත්තයා මේක මේ නඩුවා තරම බලන්න පුළුවන් නේද එතකොට මෙහෙමනේ දැන් උසාවියට ගිහලා ඉදිරිපත් වුණා නම් එතන මං කරි ලේඛනයක් ඇතැයි මේ මේ දීපු මිනිස්සුන්ගේ එතකොට ඒක පරීක්ෂා කරා නම් ඕනෙක කොට බලාගත්ත හැකි ඕක මොකද්ද يعني එමුණා නම් මිනිස්සු එතකොට මහත්තයා කියන ප්‍රශ්නයක් නැහැ මේක කියලා නේ නැත්තම් මහත්තුරු මේක දැනුවත් වෙලා නැහැ නේ මෙහෙම දෙයක් ඒක තමයි ඕ ඒක තමයි නේ මම අර කිව්වේ දැන් මහදිසියවත් මං කියන්නේ මෙතන එහාට හරි මහත්තුරු මේක මේ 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 කොල්ලෝ ටිකට පොඩි උදව්වක් මොකද මේ අපි වෙනුවෙන් නේ කරන්නේ මොකද මේ යක්කුට ගෙලවලා දාන්න ඕනේ මහත්තයා නැත්තම් මේක අපි කරනවා වෙන්නේ ඔව් දැන් දෙයන්නේ ඌ ඇත්ත ඔව් ඒ හින්දා පොඩි
වැරදිලා හරි මේක කරලා දිනවනම් කියන්න ආයෝව කරන්න එපා මේක මේ උදව් කරන්න ඕන වෙලාවට අපිට කියලා තියෙන ඒගොල්ලන්ට ප්‍රකාශයක් එහෙමනම් කරන්න කියලා රජාලා මේක ඒක උදව් කරන්නේ අන්ත මහත්තුරු ටක් ගාලා ප්‍රකාශයක් කරන්න අපි කරේ නැහැ පුළුවන් නම් ඔප්පු කරන්න කියලා කරේ නැත්නම් එහෙම කියන්න පුළුවන් නේ ඕන්න ඒක තමයි ආ එහෙම කියන්න මහත්තයා කලවණ ආකාරය හරි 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 හොඳයි හරි ඒක